Hello guys, welcome back to my YouTube channel. ඔයාලට ඉතින් ඔයාලා දැන්ටම දන්නවද මම මේ මොකද්ද කරන්න කියලා? ඔව් ඉතින් මේ අපි මාසෙක හදාගන්න තමයි යන්නේ. ඔයාලා කවුරුත් දන්න චාකෝල් මාසෙක. ඉතින් මුලින්ම ඕනි වෙන්නේ පොල් කට්ටක් ඒක පුච්ච ගන්න ඕනි. මම නම් ඉතින් ලිපර දාලා නෙමෙයි පුච්ච ගත්තේ මේකෙම තියාගෙන. ඔයාලට පුළුවන් මේක ගෑස් ලිපේ උනත් පුච්ච ගන්න. හැබැයි මම හිතුවා මේක මේ විදිහට පුච්ච ගත්තොත් හොඳයි කියලා. අනික ඔයාලා මතක ඇතුව ළමයි වේලිච්ච වගේ පොල් කට්ටක් ගන්න. එතකොට ඉක්මනට අර ඒක පත්තු වෙනවනේ. දැන් මගේ එක මේ පොඩ්ඩක් අමු නිසා ටිකක් වෙලා ගියා. අනික ළමයි ඔයාලා මතක තියාගන්න ඕනේ. අපි දැන් මේ දේවල් මූණටනේ පාවිච්චි කරන්නේ. ඒ නිසා මේ કૃත්‍රිම විදිහට මේක පත්තු කරන්න යන්න එපා. ඒ කියන්නේ අපි දර ලිපට දාලා හරි ස්වභාවික විදිහට ඒක හදාගන්න. ඊට පස්සේ ඔයාලා මේ අඟුරු ටික වේලුණාට පස්සේ හොදලා ඉවරලා ටිකක් වේලලා ඊට පස්සේ බ්ලෙන්ඩර් කරගන්න. පස්සේ බ්ලෙන්ඩර් කරපු ටික තමයි මේ මගේ අතේ තියෙන්නේ. තව ළමයි අපිට මේකට ඕනේ වෙනවා ජෙලටින් තේ හැඳි දෙකකුත් ගන්න. ඒ වගේම උණු වතුරත් ඕනේ අපිට. මොකද මේ ජෙලටින් ටික තිය කරගන්න අපිට උණු වතුර ඕනේ වෙනවා. මේ තියෙන පොල් කටු අඟුරු ටික. එතකොට තේ හැඳි දෙකක් ගත්තා මම. ඒ වගේම ජෙලටිනුත් තේ හැඳි දෙකක් ගත්තා. එතකොට ළමයි තේ හැඳි දෙකක් කිව්වට දෙක පිරෙන්නම ගන්න ඕනේ නැහැ. මේ මම ඔයාලට වීඩියෝ එකේ පෙන්වන විදිහට කරන්න ඕනේ. තව එතකොට අපි උණු වතුර දාන්න ඕනේ. උණු වතුර තේ හැඳි එකක් වගේ දාලා ඔයාලා මික්ස් කරලා බලන්න. ඒක ටිකක් තික් ගතියට එනකොට ඔයාලට තේරෙයි. මට නම් වතුර චුට්ටක් වැඩි වුණා වගේ. මොකද මේක මික්ස් කරනකොට ඔයාලට ඒක තේරෙනවා. මොකද ළමයි වතුර වැඩි කරගත්තොත් අපිට මේ පැක් එක හරිය විදිහට එන්නේ නැහැ. කියන්නේ අපේ white heads black heads එහෙම අර හරි විදිහට අයින් වෙන්නේ නැහැ. ළමයි ඔයාලට කියන්න ඕනේ විශේෂයෙන්ම මේක පාවිච්චි කරාම මොනේ තියෙන black heads white heads ඒ හැමදේම අයින් වෙලා යනවා. ඒකට පුළුවන් මේ ගෙදරදීම මේ දේ කරලා බලන්න. මොකද මේ මාසෙක යූස් කරාට පස්සේ ඔයාලට හම්බ වෙනවා මාර විදිහට soft ස්කින් එකක්. ඔයාලා එකපාරක් යූස් කරලා බලන්න. ඊට පස්සේ ඒ වෙනස තේරෙයි ඔයාලට. ඔයාලට විශේෂයෙන් කියන්න ඕනේ අනිත් දේ තමයි ඔයාලා ට්‍රෙඩින් කරලා නැති කෙනෙක් නම් මේක පාවිච්චි කරන්න එපා. මොකද ට්‍රෙඩින් කරන්න අර මූණේ ඒ කියන්නේ රෝම ගලවනකොට ඔයාලට කැක්කුමයිනේ. ඒ වගේ කෙනෙක් මේක පාවිච්චි කරන්න එපා. මොකද මේක ගලවනකොට මාර ඒ කියන්නේ අමාරුයි ළමයි. ඒ වගේම ළමයි ඔයාලගේ ස්කින් එක ග්ලෝ අප් කරගන්න මේක මාරම විදිහට යූස්ෆුල් වෙනවා. දැන් ඉතින් මම මේක ඇප්ලයි කරලා ඉවරයි ළමයි. ඔයාලට පේනවා ඉතින් මගේ ෆේස් එකේ අර නිකන් තනින් තන නැති ගතියක් වගේ තියෙනව නේද මාස් එක. ඒ වතුර වැඩි වෙන නිසා මම ඔයාලට කියන්නේ වතුර වැඩි කරගන්න එපා. වතුර චූට්ටක් දාලා මුලින්ම බලන්න. ඊට පස්සේ තමයි මේ වතුර වැඩි කරගන්න නම් වැඩි කරගන්න ඕනේ. අනිත් ඒ තමයි මතක ඇතුව අපේ අයිබ්‍රෝස් වල ඔයාලා ගා ගන්න නම් එපා හොඳේ. මොකද මේක ගලව ගන්න හරි අමාරුයි ළමයි. මේක ඇප්ලයි කරලා විනාඩි 45ක් විතර ඉන්න ඕනි වේලෙනකම්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ මම පෙන්නන විදිහට මේක උඩ අතට ඇදලා මාස් එක ගැලවිලා එනවා. දැන් මගේ මේ වතුර වැඩි නිසා තමයි මේ විදිහට පෙළලා තියෙන්නේ. ඔයාලා දැන් වතුර අඩුවෙන් දාලා කරාම ඒක හරි විදිහට එනවා. මම ඔයාලට පෙන්නන්නම් ඊට පස්සේ මේක ගැලෙවුවට පස්සේ කොහොමද තියෙන්නේ කියලා. මම දැන් ගලවගෙන ඉවරයි ළමයි. මගේ කඳුළුත් ආවා. මම ඔයාලට පෙන්නන්නම් චාකෝල් මාස් එක ගැලවට පස්සේ තියෙන black heads ටික. black heads නෙමෙයි white heads. මේ බලන්නකෝ. ගොඩක් තිබ්බා මගේ නහය උඩ එහෙම. ඉතින් මේ විදිහට තමයි එන්නේ. හැමදේම ගැලවිලා එනවා. මම දැන් වොෂ් කරගෙන ආවා. මූණට ළමයි මාර සනීපයක් දැනෙන්නේ. ඔයාලට කියන්න ඕනේ දැන් අපි මාස් එකක් හරි පැක් එකක් හරි යූස් කරපුවාම කරලා ඉවර වුණාම අනිවාර්යෙන් ටෝනර් කරන්න ඕනේනේ. ඉතින් අද මම ටෝනර් එක විදියට පාවිච්චි කරන්නේ මේ අයිස් කියුබ් එකක්. ඉතින් ඔයාලට ළමයි කියන්න ඕනේ මේ මාස් එක සති දෙකකට සැරයක් ඒ වගේම මාසෙකට සැරයක් කරාම ඇති. මොකද ලොකු වෙනසක් අපිට දැනෙනවා ඒක කරලා ඉවර වුණාට පස්සේ.
අනිත් එක ඔයාලට ලොකු වියදමක් යන්නෙත් නෑ මේ දේවල් කරන්න. ජෙලටින් විතරයි ඔයාලා කඩෙන් ගන්න ඕනේ. ඒකට ඉතින් පොඩි ගාණක් යනවා. ඒ හැරෙන්න ඔයාලට වෙන වියදමක් යන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ දේවල් පාවිච්චි කරලා ගෙදරදීම ලස්සන වෙන්න. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ගිහින් එන්නම්. බයි බයි.